මම ඔබට අද කියලා දෙන්නේ රස polsambalක් හදන හැටි. මෙහෙමයි දරුවනේ ඒක කරන්නේ. මිරිස් කරල් ටිකක් ගන්නවා. ඔබට පේනවා මිරිස් වල නැට්ට කඩලා තියෙන්නේ. මේ හොඳට හොදලා වේලලා අරන් තියෙන්නේ. හොදලා වේලන්න ගිහලා එකපාරක් තෙමුණා. හැබැයි එහෙම තෙමුණාම ආයෙ හොඳ අවුවක දාන්න නැත්නම් බෝතල් වලට දාන්න එපා පුස් කරනවා. මේ තියෙන්නේ මිරිස්. හැබැයි උඹලකඩ ගන්න ඕනේ මෙන්න මේ විදිහට කුට්ටි. කුඩු නෙමෙයි. කෑලි නෙමෙයි. ලුණු ගන්නෙත් කැට. මේ තුන එකට හොඳට අඹරන්න ඕනේ ඉස්සෙල්ලා. උඹලකඩ ටික ඉස්සෙල්ලාම තලාගෙන ඉදිමු. දෙන්නම් අතත් රිදෙනවා. ඒ උනාට පුරුදු වුණාම ගානක් නැහැ. දැන් බලන්නකෝ උඹලකඩ ටික කැටිලා තියෙන ලස්සන. මම මේකෙන් භාගයක් අස් කරගන්නවා දෙහි ටික දාලා ලුණු මිරිසක් හදන්න. මොකද මෙහෙම හැදුවම ලුණු මිරිස කොච්චර රසද කියනවනම් රස කතන්දරයකුත් තියෙනවා. එකක් අපේ පුතා බතලයි මෙහෙම හදපු ලුණු මිරිස ඇතිවහම බතල ටික තියලා ලුණු මිරිස කාලා ගිහිල්ලා. තවත් එකක් තමයි අපි මහත්තයා මාත් එක්ක තරහ වෙච්ච දවසක මේ ලුණු මිරිස් කන්න ආසහන්න තාත්තට කෝල් එකක් දීලා කියලා මාත් එක්ක කතා කරන්නේ මට කියලා මේ ලුණු මිරිස් බෝතලයක් හදලා දෙන්න කියලා. hina යනවා තමයි ඉතින් ඕවට. දැන් මම polsambolට ඉතිරි ටික ගමු. දැන් ආයෙත් අත හොදගෙන දැන් ඔන්න අඹරු. මේක තමයි නියම polsambol. බලන්න ඕගොල්ලෝ එක දවසකට කරන්නකෝ මේක කොහොමද කියලා. මේක දෙහි දාලා අනනකොට ඔබට උවමනා නම්
ගම්මිරිස් ටිකක්. මිරිස් කුඩු පොඩ්ඩකුත් දැම්මොත් ඉතින් තද රතු ගන්න පුළුවන්. මම මේ මිරිස් කරල්නේ අමරුවේ. සුදු ලුණු ටිකකුත් අමරන්න පුළුවන්. ඒක තමයි නියම රහ සම්බල. අපේ පුතා සුදු ලුණු කන්නේ නැති හින්දා මම මේකට දාන්නේ නැහැ. දැන් කොහමද පොල් සම්බල? අපි දැන් දෙහි ටිකක් දාමු. සම්බල අමරලා ඉවර වෙලා හොඳට දෙහි දාන්න. ඊට පස්සේ මේක හොඳට අත හොදගෙන අතින් හොඳට අනන්න. ඔයාට දැන් ඕන නම් ගම්මිරිස් එක්ක අහු කරගත හැකියි. සුදුලුට ගෙඩියකුත් ඕන නම් තලල එක්ක අහු කරගත හැකියි. ලස්සන කරන්න තක්කාලි දාන්න පුළුවන්. හොඳ අම්මිරිස් කරලා දාන්න පුළුවන්. මගේ වීඩියෝ එක කොහොමද කියලා කියන්නකෝ.